Give දෙනවා. වර්තමාන කාල ස්වරූපයෙන් give දෙනවා. අතීත කාල ස්වරූපය gave දුන්නා. අතීත කෘදාන්ත ස්වරූපය given දීලා. Go යනවා. වර්තමාන කාල ස්වරූපය go යනවා. අතීත කාල ස්වරූපය went ගියා. අතීත කෘදන්ත ස්වරූපය gone ගිහිල්ලා. Hang එල්ලෙනවා. වර්තමාන කාල ස්වරූපය hang එල්ලෙනවා. අතීත කාල ස්වරූපය hung එල්ලුණා. අතීත කෘදන්ත ස්වරූපයත් hung එල්ලිලා. Know දන්නවා. වර්තමාන කාල ස්වරූපය know දන්නවා. අතීත කාල ස්වරූපය knew දැනගත්තා. අතීත කෘදාන්ත ස්වරූපය known දැනගෙන. Ride පදිනවා. වර්තමාන කාල ස්වරූපය ride පදිනවා. අතීත කාල ස්වරූපය rode පැද්දා. අතීත කෘදාන්ත ස්වරූපය ridden පැදලා.